Hello hello, welcome to my YouTube channel. මගේ නම සිතාරා. හයි, කොහොමද ඉතින්? මේ තමා මගේ පළවෙනි ව්ලොග් එක. මගේ YouTube channel එක subscribe කරලා තියෙන ඔයාලව මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මේ ඉන්නේ අපි උඩවලේ වැවේ. ෆොටෝ ෂූට් එකක් කරන්න තමයි ආවේ. මේ තියෙන්නේ මං ඉස්සෙල්ලාම හදපු මල් 50. මේ ඉන්නේ අපේ අක්කගේ දුව. අපි දැන් ෆොටෝ ටිකක් ගහලා උඩවලේ වැවේ ඩෑම් එකේ පොඩක් ඇවිදලා යනවා. එතකොට අපි ඔයාලව එක්ක යන්නම්. ෆොටෝ ටිකක් ගහලා එතනට වෙලා චුට්ටක් වාඩි වෙලා හිටියා. ඇත්තටම මාර නිදහසක් දැනෙන්නේ මට නම් වැවට ආවම. මෙහෙම ගහක් යට වෙලා වාඩි වෙලා ඉද්දි. අපි අර පල්ලෙහා ඉඳලා ආවා උඩහට. අද පුංචිම පුංචි වීඩියෝ එකක් තමයි මං ඔයාලට අරගෙන එන්නේ. මොකද අවුව නිසා ගොඩක් ඉස්සරහට යන්නත් බෑ. මේ වෙලාවට නෙවෙයි ඇත්තටම ලස්සන හවසට. පල්ලෙහා අන්න අර ටිකේ තමයි අපි හිටියේ. අපි අර ඉස්සෙල්ලා වීඩියෝ එක කරේ පල්ලෙහා ඉඳන්. දැන් උඩහට ආව පොඩ්ඩක් අවුවයි. මේ වෙලාවට 1:00යි දැන් වෙලාව. ඉතින් අවුව වෙලාවනේ. අපි මෙහෙම කුඩයක් කියලා යන්නේ. ඇත්තටම මාර අවුවයි. මෙච්චර වෙලා අවුවේ හිටියේ ෆොටෝ ගහපු හින්දා. ඒ හින්දා දැන් කුඩයක් කියලාගෙන යනවා පොඩ්ඩක් ඇවිදින්න. ඔයාලට පෙන්වන්න ඕන හින්දා යන්නේ ඉස්සරහට. පේනවද? අවුව වුණාට මාර නිකන් සනීපෙට දැනෙන හුළඟක් තියෙනවා. ඒ හින්දා මේ පැත්තට අර අවුව සැර වුණාට වැඩි ඒක දැනෙන්නේ නෑ. ඩෑම් එක උඩ ඉඳන් ආයෙත් අනිවාර්යෙන් වීඩියෝ එකක් අරන් දැන් අපි යන්න තමා හදන්නේ. ෆොටෝ ගහලා ඉවරයි. මෙතන ඉඳන්ම ව්ලොග් එක ඉවර කරන්න. පොඩිම පොඩි ව්ලොග් එකක් තමා අරගෙන ආවේ. මගේ YouTube channel එක subscribe කරලා නැති අය subscribe කරලා තියාගන්න. ආයි තව ව්ලොග් එකකින් හම්බෙමු. Bye bye. බයි.